පොඩි අපේ පවුල සාමාන්‍ය පවුලක්. මොකද මම ආද ක්‍රිකට් සෙල්ලම් කළාද මේ තත්ත්වයට ආවට අපි මම කියනවා මම ඇවිල්ලා නිකන් සාමාන්‍ය පවුලකින් ආපු සාමාන්‍ය ළමෙක්. பெரிய ஒரு கிரிக்கெட் வீரராக இருந்தாலும் நான் ஒரு சாதாரண குடும்பத்தில் பிறந்த ஒருவர். මොකද මම ක්‍රිකට් ක්‍රීඩාව මම පොඩි කාලේ ඉඳලා ආසා කරපු ක්‍රීඩාවක්. ඉතින් මම අවුරුදු 5-6 ඉඳලා වගේ මම හිතුවා ක්‍රිකට් ක්‍රීඩා කරන්න පුළුවන් කියලා මට තේරුණා. මම පොඩි කාලේ ඉඳලා ක්‍රිකට් ක්‍රීඩාවට ගොඩාක් ආසාවක් තිබ්බා. 5 வயதிலிருந்து கிரிக்கெட் விளையாட வேண்டும் என்ற பெரிய ஆசை எனக்கு இருந்தது. ඒකම අපේ විදුහලේ හිටපු විදුහල්පතිතුමා මම විශේෂයෙන්ම හැම අවස්ථාවකම මතක් කරන විදුහල්පතිතුමෙක් තමයි ඒ ගලන්පත්ති විදුහල්පතිතුමා. என்னுடைய பாடசாலையில் இருந்த பாடசாலை அதிபர் அவர் எப்பொழுதும் நான் ஞாபகப்படுத்துகிறவர் அவருடைய கலப்பதி அதிபர் அவர்கள். මොකද අපි විදුහලේ පටන් ගත්ත වයස අවුරුදු 11න් පහළ ක්‍රිකට් කණ්ඩායම. 11 வயதுக்கு கீழ்பட்ட கிரிக்கெட் குழு கொண்டு ஆரம்பிக்கப்பட்டது. මේක පටන් ගත්ත මමත් මගේ අම්මගේ තාත්තගේ නෑහුවා මට මේ පුහුණුවීම් කටයුතු වලට